ආයිබෝවන්. අපි අද කතා කරමු අතේ තියෙන මේ මූලාශ්‍රය දිගේ ගිහින් චීන ශ්‍රී ලංකා ආර්ථික කතාවේ අතීතය ගැන ටිකක් ගැඹුරින් බලන්න. හොඳයි. විශේෂයෙන්ම මුල් කාලීන ගිවිසුම්. එතකොට මේ මූල්‍යමය බැඳීම් කොහොමද පටන් ගත්තේ කියන එක ගැන තමයි මේකේ වැඩි අවධානයක් තියෙන්නේ. ඔව් ඇත්තටම ඉතිහාස කතාව දැනගත්තම අද තියෙන තත්ත්වයේ තේරුම් ගන්න ලොකු උදව්වක් වෙනවා කියලායි මට හිතෙන්නේ. මොකද මේ හැමදේම එක රැයකින් වුණේ නෑ නේද? ඒකනම් ඇත්ත. හරි එහෙනම් අපි එතනින්ම පටන් ගමු නේද? මූලාශ්‍රයේ කියන විදිහට මේ සම්බන්ධකම් අද ඊයේ පටන් ගත්තේව නෙවෙයි. නෑ සෑහෙන ඉතිහාසයක් තියෙනවා. ඔව්. ඈත ඉතිහාසය දක්වා යලවා. ඒත් අර නූතන කතාවේ එක ප්‍රධාන හැරවුම් ලක්ෂයක් ඒ තමයි 1952 අත්සන් කරපු රබර් සහල් ගිවිසුම. ඔව්. ඒක හරිම වැදගත් ගනුදෙනුවක් නේ. ඒක සරලවම කිව්වොත් ලංකාවෙන් චීනෙට රබර් යවනවා. චීනෙන් ලංකාවට සහල් එනවා. හරියට හරි. ඒත් මූලාශ්‍රයේ කියවෙන විදිහට ඒක නිකම්ම බඩු හුවමාරුවකට වඩා ටිකක් එහා ගිය දෙයක්. එහෙමද? කොහොමද? ඒ කාලේ තිබ්බ ජාත්‍යන්තර දේශපාලන තත්ත්වයත් එක්ක බලන්න ඕන. ආර්ථික වගේම දේශපාලනිකවත් එක ලොකු පියවරක් වුණා කියලායි සඳහන් වෙන්නේ. ඒ කියන්නේ නිකම්ම අර වෙළඳ ගිවිසුමක් විතරක්ම නෙවෙයි කොහෙත්ම නැහැ. මූලාශ්‍රය පැහැදිලි කරන විදිහට ඒ කාලේ බටහිර රටවල් එක්ක තිබ්බ යම් සීමාවන් මැද්දේ ලංකාවට අවශ්‍ය සහල් ටික ගන්නත් තමන්නේ රබර් වලට හොඳ වෙළඳ පොලක් හොඳ මිලක් ලබා ගන්නත් මේකෙන් ලොකු පාරක් කැපුණා. හලි. ඒ වගේම තමයි අලුතින් ස්ථාපිත වෙමින් තිබ්බ චීන මහජන සමූහණ්ඩුවටත් මේක ජාත්‍යන්තරව වැදගත් වුණා කියලාත් කියනවා. ඒකනම් හරිම රසවත් කාරණයක්. එතකොට ඊට පස්සේ 1957 වෙනකොට දෙරට අතර රාජ්‍යතාන්ත්‍රික සම්බන්ධතා නිල වශයෙන්ම පටන් ගන්නවා. ඔව් ඒක තමයි මේ සම්බන්ධතාවයේ තවත් තීරණාත්මක කඩයිමක් විදිහට මූලාශ්‍රය දක්වන්නේ. අර රබර් සහල් ගිවිසුමෙන් පටන් ගත්ත බැඳීම තවත් ශක්තිමත් වෙනවා. හරියටම දේශපාලන මට්ටමින් දෙරට තවත් ලං වුණා කියලායි ඒකෙන් කියවෙන්නේ. අර තිබ්බ සම්බන්ධය තවත් විධිමත් වුණා. හොඳයි. දැන් අපි යමු මේ කතාවේ තවත් වැදගත් පරිච්ඡේදයකට. ඒ කියන්නේ 1970 දශකයේ මුල් භාගයේ ඉඳන් චීනය ලංකාවේ ආර්ථික සංවර්ධනයට උදව් කරන්න පටන් ගන්නවා. ආධාර දීම පටන් ගන්නවා. ඔව් ආධාර දීම ආරම්භ හරියට හරි. එතෙන්දී තමයි සම්බන්ධතාවයේ ස්වභාවය තව ටිකක් වෙනස් වෙන්නේ. නිකම්ම වෙළඳාමට එහා ගිය ආර්ථික සහයෝගිතාවක් පටන් ගන්නවා එතනදී. ඒ කියන්නේ මොන වගේ දේවල් වලටද මුලින්ම ආධාර ලැබුණේ? මූලාශ්‍රය විස්තර වෙන විදිහට මුල් කාලීන ආධාර වැඩිපුරම යොමුනේ යටිතල පහසුකම්. එතකොට කර්මාන්ත වගේ දේවල් වලට කියලායි තියෙන්නේ. යටිතල පහසුකම් කර්මාන්ත. එතකොට එදා පටන් ගත්තේ ආධාර සහ පසුව ණයදීම් ඒවා තමයි ක්‍රමෙන් වැඩි වෙලා අද තියෙන තත්ත්වයට විත් තියන්නේ. ඔව්. මූලාශ්‍රයේ ඒ ගමන පැහැදිලිවම දක්වලා තියෙනවා. මුලින්ම ආධාර විදිහට පටන් අරන් පස්සුව සහනදායි ණය එතකොට වාණිජ ණය දක්වාම ඒ මූල්‍ය සම්බන්ධය පුළුල් වෙලා තියෙනවා. ක්‍රමෙන් විකාශනය වෙලා. ඔව්. කාලයත් එක්ක මේ චීන ණය ප්‍රමාණය ලංකාවේ සමස්ත විදේශ ණය බරේ සෑහෙන්න අර කියන්නේ සැලකිය යුතු කොටසක් බවට පත් වුණා කියන එක තමයි මූලාශ්‍රය අවධාරණය වෙන ප්‍රධාන කරුණක්. ඒ කියන්නේ 1950 ගණන් වල නිකම්ම වෙළඳ සගයෙක් විදිහට පටන් ගත්ත සම්බන්ධයක්. ඔව්. සෙත්පද දශකයේ ආධාර දෙන රටක් බවට පත් වෙලා අද වෙනකොට ප්‍රධාන ණය හිමියෙක් දක්වා වෙනස් වෙලා. ඒ ගමන් මග තමයි මේ මූලාශ්‍රය අපිට පෙන්වන්නේ. හරියටම කිව්වොත් එහෙමයි ඒ පරිවර්තනයේ සිද්ධ වෙච්ච විදිය තේරුම් ගැනීම තමයි මෙතෙන්දි වැදගත් වෙන්නේ. ඉතින් මේ අපි කතා කරපු දේවල් වලින් අපි මේ මූලාශ්‍රය ඇසුරෙන් උකහා ගන්න පුළුවන් ප්‍රධාන කාරණා ටික සාරාංශයක් විදිහට කිව්වොත් කොහොමද? ප්‍රධාන වශයෙන් කරුණු 4ක් වගේ මතුවෙනව නේද? එකක් තමයි මේ චීන ශ්‍රී ලංකා සම්බන්ධකම් වලට සෑහෙන්න දිග බහුවිධ ඉතිහාසයක් තියෙනවා කියන එක. ඔව්. දෙක අර 1952 රබර් සහල් ගිවිසුම වගේ මුල් කාලීන වෙළඳ ගිවිසුම් ඒවා දේශපාලනිකවත් ආර්ථිකවත් ඊටම වැදගත් වුණා කියන එක. ඒක ඇත්ත. තුන්වෙනි කාරණය තමයි 1970 දශකයේ පටන් ආධාර සහ ණය සැපීම ආරම්භ වීමත් එක්ක සම්බන්ධතාවයේ ස්වරූපය වෙනස් වුණා කියන එක. අන්තිමට හතරවෙනි එක. මේ මූල්‍ය සම්බන්ධතා තමයි ටිකෙන් ටික ක්‍රමයෙන් වර්ධනය වෙලා වර්තමාන ණය තට්ටුවට සැලකිය යුතු බලපෑමක් කරලා තියෙන්නේ කියන එක මේ ටික තමයි මූලාශ්‍රය හරහා අපිට පැහැදිලිවම පේන දේවල්. හොඳයි. එතකොට මේ ඓතිහාසික ගමන් මඟ දිහා බැලුවම අන්තිමට එක හිතන්න දෙයක් ඉතුරු වෙනවා වගේ. මොකද්ද? ඒ තමයි මේ
අතීත අත්දැකීම් සහ සම්බන්ධතා වර්ධනය වුණු ආකාරය අනාගතයේදී චීනය සහ ශ්‍රී ලංකාව අතර ආර්ථික සම්බන්ධතා හැඩඩැස් වෙන්න කොයි විදිහට බලපෑම් කරයිද කියන එක. ඒක ටිකක් හිතන්න ඕන කාරණයක් නේද? ඇත්තම ඒක අනාගතය ගැන හිතන්න හොඳ ප්‍රශ්නයක්.